Alban Jayanth kata කරන්න මොකද ස්ක්‍රිප්ට් ප්‍රොජෙක්ට් එක ප්‍රගති කියලා දිනය 2023 ජුලි සීට වේලාදිය ටෙලිග්‍රාෆ් කියන මේ වාර්තාවෙම පටන් ගමු අපි විස්තර බලන්න දවසෙත් සුපුරුදු විදිහට මාට වීඩියෝස් තුනක් ලැබෙනවා ඒ වගේම වීඩියෝස් වලට ලයික් කරන්න අමතක කරන්න එපා කමෙන්ට්ස් දාන්න මම පුළුවන් හැම වෙලේම ඒවට රිප්ලයි කරන්න උත්සාහ කරනවා channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා help කරන්න මේ කමියුනිටි එක grow කරගන්න අපි 57000 පැත්තට යමින් ඉන්නවා. ඉතින් ඔයාගේ උදව්ව අවශ්‍යයි මේ කමියුනිටි එක grow කර ගැනීම සඳහා. Bitcoin price එක FOMC එකෙන් ගත්ත gain එක මේ වෙනකොට අතහැර දමා තිබෙන බව තමයි Cointelegraph වාර්තා කරන්නේ. ඒකට හේතුව US GDP better than expected number එකක් ඒමත් එක්කම ඩික්සි නැත්නම් ඩොලර් ඉන්ඩෙක්ස් එක perform කළ බව ඒ ඩොලර් ඉන්ඩෙක්ස් එක ප්‍රීවියස් මේවට පේන්නේ ඩික්සි chart එකේ daily ප්‍රීවියස් සති දෙකක විතර බලපුවම highest number එක ඩික්සි මේ වෙනකොට reach කරලා තියෙනවා. ඉතින් මේ better GDP number එකත් එක්ක higher ඩික්සි නැත්නම් ඩොලර් ඉන්ඩෙක්ස් value එකක් එනකොට ඒක සාමාන්‍යයෙන් Bitcoin වලට හොඳ කාලයක් නෙවෙයි හොඳ වකවානුවක් නෙවෙයි ඒක ඒ බව පෙන්වමින් පැහැදිලිවම පසුගිය දින ගණනාවම Bitcoin drop වුණා. ඉතින් Bitcoin Binance එකේ daily අර පේනවා Dixie trending වෙනකොට Bitcoin 37000 ඉඳලා 29000 lowest level එක 29000 ඒක ඇතරම 29000න් පල්ලෙහාට ආවා 28861 දක්වා drop වෙලා මේ වෙනකොට නැවතත් පසුගිය දින හතරම tight range එකක නැත්තම් පුංචි consolidation එකක ඉන්න බව පේන්න තියෙනවා. ඒ වගේ මතක් කිරීමක් කරනවා අද දවසේ altcoins ගණනාවක charts අපි බලනවා ඒ නිසා altcoins ගණනාවක් ගැන අපි discuss කරනවා ඒ නිසා videos තුනම හෝ videos දෙකම හෝ තිබෙන කාරණා අනුව මම ඒවා අවසන් වෙනකම් බලන්න කියලා ඉල්ලීමකුත් කරනවා මම කතා කරනවා කියලා පොරොන්දු වුණ altcoins වලින් පළවෙනි එක තමයි world coin මේ තියෙන්නේ විචාරකේ පැහැදිලිව පේනවා දැන් බලමු උත්සාහ කරන්න මේ තියෙන world coin ඒගොල්ලන්ගේ launch එකත් එක්කම world coins සම්බන්ධයෙන් ලොකුරාලු විශාල කතා බහක් ඊට පස්සේ මේ ළඟ unique verification system එක world coin එකේ world network එකේ world ID එකක් ගන්න දැන් සෑම තප්පර 7.6කදීම මේ world ID එකක් ගැනීම නිකුත් වීම සිද්ධ වෙන බව සඳහන් වෙනවා. ඉතින් දැන් මේ ID එක මේ ගන්න මෙවැනි ස්කෑන් කිරීමක් ඇහි බෝලය ස්කෑන් කරලා ගැනීමක් එතකොට මේ ID සිස්ටම් එක සහ මේ දත්ත ස්ටෝ කරන සිස්ටම් එක සම්බන්ධ ප්‍රශ්න පැන නැගිමින් තියෙන බව දැනට එක රටක් මේ සම්බන්ධයෙන් විරෝධය පව ප්‍රකාශ කරලා දෙනවා. ඒ තමයි මේ වාර්තාවේ කියනවා ප්‍රංශය French privacy watchdog questions world coins data collection method. එතකොට ඒ data collection method එක විතර නෙවෙයි data storing method එක පවා ඒගොල්ලෝ question කරලා තියෙනවා. මේක ප්‍රශ්න සාගත තත්ත්වයක් බව ප්‍රංශයේ රෙගියුලේටර් සඳහන් කරලා තියෙනවා. ඉදිරියේදී world coin එකට මේ තත්ත්වයට globally මුහුණ දෙන්න පවා ඉඩ තියෙනවා. එතකොට සෑම් ඇල්ට්මන්ගේ world coin එකේ price එකට මේක impact එක සුදු කරන්න negatively ඉඩ තියෙන බව මගේ හැඟීම. මේ තියෙන world USDT spot chart එක මේක price එක සාමාන්‍ය 1.90 වගේ region එකේදී දෙවරක් තුන්වරක් හතරවරක් හෝල් කරපු බව පේන්න තියෙනවා. නැවතත් price එක ඒ range එකට එමින් තියෙන අතරේ 15 කැස්ටික් බැලුවොත් පේනවා මේක oversold එකටත් reaching එනවා කියලා. සාමාන්‍යයෙන් $2 කියන්නේ whole number එකක් $2 whole number එක පැත්තට කිට්ටු වේගෙන එනකොට price එක oversold නම් අපි බලන්න ඕනේ 1.92 region එකේ price එක රැඳීමක් නැත්නම් hold වීමක් පැහැදිලිවම සිද්ධ වෙනවා කියලා එහෙම නොත් ඒක support එකක් විදිහට හැගි නමුත් ඒක price එක strongly price එක hold වෙන්න අවශ්‍යයි නැතු price එක එතනට reach වුණ සැනින් දිබ්බයි කරන්න යන්න එපා අපිට watch එකේ ඉන්න සිද්ධ වෙනවා මේ regulatory pressure එකත් එක්ක මේක තව පහළට උනත් හැකි නිසා ඊළඟට බලමු දවසේ ක්‍රිප්ටෝ තත් මොකද කියලා සිටලි රවුමින් තිබව ක්‍රිප්ටෝ opening 6% above global crypto market wins now 1.8 trillion bitcoin බැලුවොත් 29319යි පසුගිය පැය 24.4 උඩට ඇවිත් තියෙන බවත් ඉතිරියම close to 1% recover වුණ බවත් සඳහන් වෙනවා 1875 වර පේනවා
Bitcoin sideways යන ගමන් Ethereum slowly price එක recover වෙන බව එක හොඳ ලක්ෂණයක් ඉදිරියේදී මේක aggressively සිදු වුණොත් altcoin season එකක ආරම්භය පවා මෙය විය හැකි. නමුත් තාම ඒක විලාසන වැඩි එහෙම කියන්නේ ඒක ඉස්සරහට හොඳ improvement එකක් හොඳ signs පේන බව පේන තියෙනවා. ඉතින් මෙන්න මේ altcoin daily දාපු post එකේදී මේකේ altcoin daily අහනවා do you think Bitcoin will ever hit 100,000? ඔයා හිතන විදිහට කවදා හරි Bitcoin ලක්ෂය reach කරාවිද කියලා ඩොලර් මේක අපි පොඩි රිසර්ච් එකක් විදිහට කරමු. ඔයා ඇත්තටම Bitcoin 100,000 වේවි කියලා කවදා හරි විශ්වාසයක් තියනවද? තියෙනවා නම් BTC කියලා දාලා yes කියන්න. නැත්නම් වා කියලා දාන්න. නැති අය මේ විශ්වාසයක් නැහැ මේක 20,000 100,000 ජීවිතේට reach කරන්නේ නැහැ කියන අය BTC කියලා දාලා no කියලා දාන්න. බලමු පොඩි රිසර්ච් එකක් කරලා අපේ කමියුනිටි එක කොයි වගේද Bitcoin ගැන මොනවා වගේ තැනකද ඉන්නේ කියලා මේක දැන් අපේ කමෙන්ට්ස් කියවන අය ඉන්නවා ගොඩක් දෙනා. ඒවට දාන රිප්ලයි කියවන අය ඉන්නවා. ඒ නිසා මේක ඒගොල්ලන්ටත් වැදගත් වෙයි විශේෂයෙන් මේ ක්‍රිප්ටෝ කමියුනිටි එකට ආපු අලුත් අයටත් වැදගත් වෙයි. ඒ නිසා ඔයා genuinely හිතන ඔයාගේ response එක ඊටින් ලියාගෙන යන්නත් අමතක කරන්න එපා. ඒක අනිත් අයට වැදගත් වෙයි. ඔයා කරන සමහර පුංචි දේවල් ඔයාට පුංචි වුණාට අනිත් අයට ඒක ලොකු ඉම්පැක්ට් එකක් කර හැකි. ඒකයි කියන්නේ හැම කරන සෑම පුංචි දෙයක් ගැනම මයින්ඩ්ෆුලි කරන්න කියලා. ඔයා ඒක පුංචියට හිතුවට අනිත් අයට පොසිටිව්ලි හෝ නෙගටිව්ලි ලොකු ඉම්පැක්ට් එකක් විය හැකි නිසා ඉතින් මේ කාරණාව ලොකු ඉම්පැක්ට් එකක් පොසිටිව්ලි විය හැකි නිසා අමතක නොකර ඒ වචන දෙක නැත්නම් ඒ වචනේ ලියාගෙන යන්න. සෑම් බැංක්මන් ෆ්‍රීඩ්ගේ ඩිපාර්ට්මන්ට් ඔෆ් ජස්ටිස් දාලා තිබ්බ චෝදනාවක් තමයි ඉලෙක්ෂන් කැම්පේන්ස් වලට 40 මිලියන් 2022 ඩොනේට් කරපු එක අක්‍රමිකතාවක්ෂම ෆන්ඩ්ස් අක්‍රමිකතාවයක් විදිහට දාලා තිබ්බ චෝදනාව DOJ විසින් ඩ්‍රොප් කළ බව සාන් වෙනවා. මේ ගැන විශාල වශයෙන් විවේචන ගියා. සෑම් බැංක්මන් ෆ්‍රීඩ් අවසානයේ සියලු චෝදනා වලින් නිදහස් කරන තත්ත්වයක් තමයි දැන් ඩෙවලොප් වෙමින් තියෙන්නේ. එකින් එක චෝදනා හලන බව මේ වෙනකොට පේන තියෙන බව මේ ඇවිල්ලා කැම්පේන්ස් වලට 40 මිලියන් පම්ප් කරපු එක සම්බන්ධ තිබ්බ චෝදනාව මෙතනින් ඉවත් කළ බව තමයි ට්‍රික් බෙඩ් මේ හැන්ඩ්ලික් පෝස්ට් කරලා තියෙන්නේ. ඊළඟට අපි කතා කරනවා මෙන්න මේ altcoin එක සම්බන්ධයෙන් Unibot කියන්නේ Telegram users ලට use කරන්න පුළුවන් bot system එකක්. ඔයාට ඔයාගේ trading already මෙන්න මේ Telegram tool එක හරහා buy sell කිරීමේ අවස්ථාව හම්බෙනවා. ඒ විතරක් ඔයාට pro traders ලා නැත්නම් snip කියලා දෙන pro trading arm එක මෙලකීමේ හැකියාවක් තියෙනවා. මේ සම්බන්ධයෙන් ස්ටඩි කරන්න පටන් ගන්න. මේක අලුත් tool එකක්. මෙවැනි tools තව ගොඩක් මාකට් එකේ තියෙනවා. මේක විශේෂිතයි. වගේම මේක Unibot කියන කතා කරද්දී අපි මෙන්න මේ chart එක බලුවොත් පේනවා අපි මේ Unibot price weakness එකක් දැකලා අපි Patreon එකේ day trade උත් කරා. මේ එවැනි අවස්ථාවක් අපි 1 විස්කල 2.2 මිලියන රෙවෙනියු එකක් ප්‍රොෆිට් එකක් වගේම ප්‍රයිස් ඒ වීක්නස් තවත් තියෙන නිසා තවත් එකේ කන්ටිනියු වෙන්න පුළුවන් ඩවුන් සයිඩ් එකට. අපි ඩේලි chart එක බලුවොත් මේක තමයි Unibot ඩේලි chart එක. මේක එකම කාරණේක Binance එකේම තාම available නැහැ. Gate.io Poloniex Bitget වගේ exchanges වල විතරයි මේක දැනට තියෙන්නේ. ඉතින් Unibot ගැන අවධානයෙන් ඉන්න. Unibot විශේෂිත altcoin එකක් නිසා ඒ අතර Unibot හැඳින්වෙනවා the fastest Telegram trading bots ලා ගැන ඔයා දන්නවා. ඒතර මේක Telegram trading bot කෙනෙක් විදිහට introduce කරපු service එකක්. Experience seamless and lightning fast trading on the go with our free to use Telegram bot. ඉතින් මේක ගැන මම තවම ස්ටඩි කරමින් ඉන්නේ. ඉතින් මේක සම්බන්ධයෙන් watch කරන්න, ස්ටඩි කරන්න, wallet සම්බන්ධ කරන විදිහ ආදී වශයෙන් දේවල් ස්ටඩි කරන්න ඔයාලට ඉදිරියේදී Unibot වැදගත් වෙවි. එන්න අනිත් වීඩියෝ එකට තොරතුරු ටික බලමු.